ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් අදත් ඔන්න සුපිරි ටියුටෝරියල් එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන Adobe Premiere Pro software එක පාවිච්චි කරලා කොහොමද open වෙන black bars දෙකක් හදාගන්න කියලා. ඒ කියන්නේ open වෙන black bars දෙකක් අපේ වීඩියෝ එකකට add කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් cinematic වීඩියෝ වලදී පාවිච්චි වෙන තවත් එක ක්‍රමයක් තමයි මේක. ඕපන් වෙන විදිහට බ්ලැක් බාස් දෙකක් ඇඩ් කරන එක. ඉතින් ඔයා මීට කලින් අපේ වීඩියෝස් ටියුටෝරියල් ටික බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම මේවත් බලලා ඉන්න කියලා මතක් කරනවා. මම මීට කලින් වීඩියෝ එකකින් කියලා දුන්නා කොහොමද අපේ වීඩියෝ එකට බ්ලැක් බාර් දෙකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් තා චුට්ටි දෙයක් මතක් කරනවා. ඒ තමයි මේ වීඩියෝ එකේ පල්ලෙහා තියෙනවා රතු පාට subscribe button එකක්. ඒක ක්ලික් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් දැම්ම ගිහිල්ලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ එනවා bell icon එකක්. ඒකත් අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. එහෙම වුණොත් තමයි ඔයාලට අපි දාන වීඩියෝස් ඉස්සරහට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනොත් like එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න වැදගත් වෙයි කියලා හිතනවා share කරන්න. ඒ වගේම ඔයාලට ගැටලු මොනවා හරි ආවත් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Adobe Premiere Pro software එක open කරගන්න. ඉතින් මම මගේ software එක open කරගන්නවා. ඉතින් දැන් මම new project එකක් create කරගන්නවා. එකම වෙන නමක් දාලා මම okay කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම මගේ project panel එකට මගේ videos ටික import කරගන්නවා. මම එක video එකක් මෙතන අරගන්නේ. ගොඩක් videos අවශ්‍ය නැති නිසා. ඉතින් ඒක import කරලා ඉවරයි. දැන් මම මේ video එක මෙන්න මේ විදිහට ඇදගෙන ඇවිල්ලා මගේ timeline එකට අතෑර ගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතනදී මම මේ වීඩියෝ එකේ මට අනවශ්‍ය කොටස පලයින් කරන්න හදන්නේ. මෙන්න මේ හරියෙන් මෙන්න මේ හරියෙන් මම වීඩියෝ එක පලයින් කරලා මෙන්න මේක පොඩ්ඩක් මෙහෙට ඇදගෙන එනවා. හරි ඉතින් ඔන්න ඔතන මෙන්න මේ වීඩියෝ එකට තමයි මට දැන් බ්ලැක් බාස් එකක් ඇඩ් කරන්න අවශ්‍ය. ඉතින් අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ ප්‍රොජෙක්ට් පැනල් එකට ගිහිල්ලා ඔයාගේ mouse එකේ තියෙන right click එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මෙන්න මෙතන ඔයාලට new item කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා ඒකේ තියෙන මෙන්න මේ adjustment layer කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේදී box එකක් open වෙනවා. ඔයාලා මේක okay කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදියට අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදියට මම අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකේ ආවෝ මෙන්න මෙතන ගිහිල්ලා මෙන්න මෙතන තියෙන ඊතල දෙක ක්ලික් කරලා effect කියන එක යන්න. ඉතින් මෙතනදී ඔයාගේ effect කියන එක නැති වුණොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන window කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන effect කියන ටික එක on කරලා effect කියන එක ඇඩ් කරගන්න. ඉතින් ඒක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතන search එකක් දාන්න crop කියලා. ඉතින් එහෙම search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ දෙක බලා ගන්න පුළුවන්. ඔයාලා මේක ඇදගෙන ඇවිල්ලා අර adjustment layer එක උඩට දාගන්න. ඉතින් මෙතනදී ඔයාලා adjustment layer එක උඩට විතරක් දාගන්න. ඉතින් මම මෙතනදී මගේ වීඩියෝ ක්ලිප් එක මට crop කරගන්න ඕන නිසා තමයි එතනටත් එකක් දාගත්තේ. ඉතින් ඔයාලා ඒක එහෙම දාන්න යන්න එපා. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝ එක බලනවා නම් ඔයාලා දන්නවා මේක කරගන්න විදිය. හරි ඉතින් ඔන්න දැන් adjustment layer එක උඩට දාගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන adjustment layer එක උඩ මෙන්න මෙහෙම click කරන්න. ඉතින් ඒක select වෙලා තියෙද්දි ඔයාලා මෙන්න මෙතන effect control කියන එකට යන්න. ඉතින් මෙතන ඔයාගේ effect control කියන එකක් නැති වුණොත් ඔයා කරන්න ඕනේ මෙතන window වලට ගිහලා ආපහු effect control add කරගන්න. ඉතින් මෙන්න මේ effect control කියන එකේ මෙන්න මෙතන ඔයාලට crop කියන එක යටතේ බලා ගන්න පුළුවන් left top right bottom කියලා. ඉතින් මෙතනින් අපි open වෙන black bars දෙක ඔයාලට හදා ගන්න අවශ්‍ය පැත්ත තෝරගන්න. ඉතින් මම මෙතනදී උඩට එකයි පල්ලෙහාට එකයි open වෙන දේ හදන්න යන්නේ. ඉතින් එතකොට මෙන්න මෙතන top කියන එකයි bottom කියන එකයි තමයි පාවිච්චි කරන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් දෙපැත්තට ඇරෙන විදිහට හදා ගන්න නම් ඔයා මෙන්න මේ left කියන එකයි right කියන එකයි මම මේ කියලා දෙන විදිහටම පාවිච්චි කරන්න. හරි ඉතින් අපි බලමු මුලින්ම මෙන්න මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන
මුලින්ම මෙතන මේ ටොප් කියන එක යටතේ ඔයාලා මෙන්න මෙතන දාගන්න 50 කියලා. මෙතන අංගේ බිංදු දෙකක් තියෙන්නේ. ඔයාලා ඒක 50 කරගන්න. ඊට පස්සේ මෙතන බොටම් කියන එකත් ඔයාලා 50 කරගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් අපේ වීඩියෝ එක පේන්නෙම නැතුව ගියා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන ටොප් කියන එක ඉස්සරහා තියෙන මෙන්න මේ පොඩි ස්ටොප් වොච් අයිකන් එක ඔයාලා ඒක ක්ලික් කරන්න. මෙතන බොටම් කියන එකත් ස්ටොප් වොච් අයිකන් එකක් තියෙනවා ඔයාලා ඒක ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයාලගේ මේ ටයිම්ලයින් එකට ගිහලා වීඩියෝ එක පොඩ්ඩක් ලොකු කරගන්න. ඉතින් මට මගේ බ්ලැක් බාස්ට් එක ඕපන් වෙන්න ඕනේ සාමාන්‍යයෙන් තප්පර 6ක් වගේ යනකොට. ඉතින් මම ඒක හරියටම ටයිම් එක 7ක් වගේ දාලා 7ක් දාගමු. දාලා මෙන්න මේ විදිහට 7ක් ඕනේ 5ක් වගේ දාගමු. 5ක් සිනමැටික් ටයිම් එක සවන්ස් 5ක් වගේ ඇඩ් කරලා මෙන්න මෙතන බිංදුව කරගන්න ඕනේ අපව. මම ඒක බිංදුව කරගන්නවා. ඊට පස්සේ මේකත් මම බිංදුව කරගන්නවා. ඉතින් ඔය টොප් කියන එකයි බොටම් කියන එකයි බිංදුව කරගන්න අපව. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ලස්සනට මෙන්න මේ විදිහට ඕපන් වෙනවා.